Hello guys, ඉතින් ඔන්න අද මම ඔයාලට කියලා දෙනවා කොහොමද Temu එකෙන් free orders දාන්න කියලා. ඉතින් මෙතනදී එක order එකකට ඔයාලට items තුනක් ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයාලට items තුන ගානේ orders 100ක් වුණත් දාන්න පුළුවන්. අද මම මේ කියලා දෙන විදිහට කරොත්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ මම උඩින්ම දාලා තියෙනවා ලින්ක් එක. ඉතින් ඒක උඩ ක්ලික් කරලා ගිහිල්ලා ඔයා ඉස්සෙල්ලම Temu එකේ අලුත් ඇකවුන්ට් එකක් හදාගෙන ඉන්න ඕනේ. ඉතින් අලුත් ඇකවුන්ට් එකක් හදන්න කියන්න හේතුව තමයි එතකොට ඔයාලට මේ ඕඩර් එක ලේසියෙන්ම දාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ පොඩිම පොඩි දෙයක්. එතන නිකන් ඇඩ්ස් වගේ පොඩි පොඩි ප්ලේ වෙන්න ගනී. ඉතින් ඒවට නිකන් නෙක්ස්ට් දීගෙන යන්න විතරයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ එන්නේ ඔයාගේ අයිටම්ස් තුන සිලෙක්ට් කරගන්න තැන. ඉතින් එතනින් ඔයාලට පෙන්වන අයිටම්ස් ටිකෙන් කැමති අයිටම්ස් තුනක් ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී පට්ට වටින අයිටම්ස් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කැමති එකක් මෙතනින් සිලෙක්ට් කරලා මේ විදිහට අයිටම්ස් තුන හදා ගන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාලට අන්තිමට කරන්න තියෙන්නේ මෙතනට ඇඩ්‍රස් එක ඇඩ් කරලා මේ ඕඩර් එක දාගන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මට අදට කියන්න තියෙන්නේ. ඉතින් දැන් බලන් හිටිය ඇති පහළ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා දැන්ම ඕඩර්ස් ටික දාන්න පටන් ගන්න. ඉතින් ව්ලොග් එකක් එනකම් බලන් හිටපු කට්ටියට කියන්න තියෙන්නේ හෙට හවස 5ට අලුත් ව්ලොග් එක වැටෙනවා. එහෙනම් හෙට ව්ලොග් එකෙන් සෙට් වෙමු.